හෙලෝ ගයිස්, කොහොමද ඔයාලට? ඔයාලට මතකද මම මේ නිල් කටරොළු වැලක් හැදුවා පහුගිය වීඩියෝ එකේ? මේ බලන්න ඒක මල් පිටලා තියෙන ලස්සන නේ. මේක මල් ගොඩාක් හැදෙනවා. මං උදේට හවසට දෙකටම මල් පූජා කරනවා. නිල් කටරොළු මල් විකුණන්න පුළුවන් වේලලා. කිලෝවක් 1000 ගණන්. වටේටම හැදෙලා හරිම ලස්සනයි. බලන්න උඩට මෙහෙම. ඔයාලා මගේ වීඩියෝස් බලලා ෂෙයා කරලා සබ්ස්ක්‍රයිබ් කරන හැමෝටම හදවතින්ම මං ආදරේ, බොහොම ස්තුතියි. ඔයාලගේ එක සබ්ස්ක්‍රයිබ් එකකින් අපේ මුළු ජීවිතේම වෙනස් කරන්න පුළුවන්. මේ බලන්නකෝ ලස්සන. මේ මල් වැලත් ඔයාලට මතකයි නේද? මෙතන තිබ්බ උණ ගස්. ඒක මං කැපුවා. දැන් කැපුවට පස්සේ හැම තැනම ගහ පුරා මල් හැදිලා. මෙන්න මෙයාවත් මං ඔයාලට පෙන්නන්නම්. මේ මං පැලතවානකින් ගෙනාවේ. ඔයාලට මං පැලතවන් ගැන පෙන්නලා තියෙනවනේ. එහෙම තැනකින් ගෙනාවේ බලන්න හරි ලස්සනයි. ඔයාලා ගෙදර මෙහෙම නිල් කටරොළු වැලක් හිටව ගන්න. නිල් කටරොළු කියන්නේ හොඳ ආදායමක් ලබන්න පුළුවන් රැකියාවක්. ලොකු කෝප්පෙන් එකයි. ඔයාලට පෙන්වන්න ඕන නිසා මං නිල් කටරොළු මල් ටික කඩාගත්තා. ඔක්කොම. නැත්නම් වෙනද නම් මං කඩන්නේ නෑ මෙහෙම. හවසටත් කඩන්න පූජා කරන්න තියාගන්නවා. ඒ වගේම මම නිල් කටරොළු මල් දාලා කිරිබත් හැදුවා. මගේ තව චැනල් එකක් තියෙනවා වර්ල්ඩ් කිං කුක්. ඒක බලන්නකෝ, මං ඒකේ ලස්සන ලස්සන වීඩියෝස් දාලා තියෙනවා. ඒකත් බලන්න, ෂෙයා කරන්න, ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔයාලගේ එක සබ්ස්ක්‍රයිබ් එකකින් අපේ මුළු ජීවිතේම වෙනස් කරන්න පුළුවන් කියලා ඔයාලා දන්නවනේ ඉතින්. ගොඩාක් ආදරේ ඔයාලා හැමෝටම..